English with Tara. Unlock your voice of English. තොරතෝංචියක් නැතුව වහින මේ කාලේ වැස්ස ගැන පොඩ්ඩක් අපි ඉංග්‍රීසියෙන් කතා කරමුද? වහිනවා කියලා පාවිච්චි කරන්න භාවිතා කරන ඉංග්‍රීසි වචනය rain කියලා අපි ඔක්කොම දන්නවනේ. වහින්න කලින් අහස කළු කරලා අකුණු ගහලා ගොරවලා තියෙන වෙලාවක අපි කියනවා වහින්නයි යන්නේ කියලා. අපි කොහොමද වහින්නයි යන්නේ කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ? It's going to rain. It's going to rain. බලන්නකෝ ඒකෙත් ඇටි අපි එහෙම කියලා ඉවර වෙනකොට මෙන්න හොඳටම වහිනවා. අපි කොහොමද මේ දැන් වහිනවා කියලා ඒ අවස්ථාව ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ it's raining. It's raining. කොහොම පටන් ගත්ත වැස්ස වැහැලා දැන් නම් එපා වෙලා අප්පා. තොර තෝංචියක් නැතුව වහිනවා. මෙන්න මේ විදියට දවස පුරාම තොර තෝංචියක් නැතුව වහිනකොට අපි කොහොමද ඒ අවස්ථාව ඉංග්‍රීසියෙන් කියන්නේ? Raining incessantly. Raining incessantly. වැස්සක් වුණත් දිගටම තියෙන්නේ ඒ විදියට වැහැලා පෑවුවට පස්සේ අපි කොහොමද දැන් පායලා තියෙන්නේ කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ? Rain has ceased. Rain has ceased. ඔයාටත් පුළුවන් වැස්ස හා සම්බන්ධ වෙච්ච අපි කතා කරපු මේ වචන ටික මතක තියාගෙන ඒ අවස්ථාවට අනුව ඉංග්‍රීසියෙන් අදහස් ප්‍රකාශ කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි නම් channel එක subscribe කරලා bell notification එක all දාලා තියාගන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකන් ගිහින් එන්නම්. bye.